ශ්‍රී ලංකා තාක්ෂණික විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය සහ IEEE ශිෂ්‍ය ශාඛාවෙක්ව ගෙනෙන සිංහලෙන් ඩොක්ස් ඔන්ලයින් වීඩියෝ පාඨමාලාවේ මේ අන්තිම YouTube වීඩියෝ එකයි ඔයාලා අද මේ විදිහට මේ සම්බන්ධලා ඉන්නේ. ඉතින් පුරා මාස 6ක් අපි ඕගොල්ලොත් එක්ක MS Word, MS PowerPoint සහ MS Excel කියන මේ පැකේජස් හමුවේ ඕගොල්ලොත් එක්ක අපි එකතු වුණා. ඉතින් අද අපි මේ ඇවිල්ලා ඉන්නේ මේ MS Excel යටතේ අපි ගේන අවසාන වීඩියෝව සහ මේ පාඨමාලාවේදී අපි ගේන අවසාන වීඩියෝවත් එක්ක. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති අපි මුලින්ම කතා කරා MS Word ගැන. ඉතින් අපි මේ MS Word යටතේ අපි අපිට අදාළ වෙන මූලිකම දැනුම අපි ඕගොල්ලන්ට ලබා දුන්නා. ඊට පස්සේ MS PowerPoint වලත් එහෙමයි. මේ PowerPoint එකේදී අපි කොහොමද basic PowerPoint එකක් හදාගන්නේ? මේ සියලුම දේවල් අපි මේ PowerPoint තුලින් කතා කළා. ඊට පස්සේ අපි ආව මේ Excel වලට. මේ Excel වලත් අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ ඒවා අපි කලින් වීඩියෝ 3කදී අපි ඕගොල්ලන්ට හඳුන්වා දුන්නා. ඉතින් මේ අවසාන වීඩියෝයේදී අපි ඕගොල්ලන්ට මේ MS Excel යටතේ තියෙන වැදගත්ම දේවල්, ඒ වැදගත්ම දේවල් ගැන කතා කරලා අපි බලමු කොහොමද මේ MS Excel යටතේ පොඩි ටේබල් එකක් හදාගන්නේ. ඊට පස්සේ මේ MS Excel යටතේ තියෙන බේසික් ෆන්ක්ෂන්ස් මොනවාද? ඊට පස්සේ මේ MS Excel භාවිතා කරලා අපිට හදාගන්න පුළුවන් charts වර්ග. එහෙම නැත්නම් අපිට අනිවාර්යයෙන්ම ඕන වෙන charts වර්ග අපි මේ වීඩියෝ තුලින් ඕගොල්ලන්ට ලබා දෙනවා. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේ MS Excel යටතේ පුංචි ටේබල් එකක් හදාගන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට මේක දැක්කහම පේනවා මම මෙතන පොඩි ටේබල් එකක් හදාගෙන තියෙනවා. හැබැයි කිසිම ටේබල් බෝඩ් එකක්වත් නැතුව. ඉතින් ඕගොල්ලන්ට මේ මුල්ම රෝ එක දැක්කම මේ මුල්ම කොලම් එක දැක්කම ඕගොල්ලන්ට පේනවා මම මෙතන employee salary table කියලා මෙතන ඒ අදාළ rows සහ columns ටිකක් merge කරලා අරන් තිනවා. ඉතින් මම හිතන විදිහට ඕගොල්ලෝ මුල්ම වීඩියෝ එක බැලුවා නම් ඕගොල්ලන්ට මතක ඇති මේ merge function එක මොකක්ද කියලා. ඉතින් මේ විදිහට මම මේ F ඉඳලා K වෙනකම් මම මෙතන මේ තියෙන row එක මම මේ rows සහ columns ඔක්කොම merge කරලා මම මේ විදිහට මගේ table heading එක employee salary table කියලා විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මගේ table එකේ මුල්ම column එක මම employee ID එක මේ විදිහට FG column එක එකතු මේ merge කරලා සහ 5 6 කියන rows merge කරලා මම මේ විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ employee name උත් එහෙමයි salary කියන ඒ row එකක් මම මේ විදිහට තමයි හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට records ටිකක් මේ table එකට insert කළා. ඉතින් මේකට අපි කොහොමද table board එකක් දාගන්නේ? ඉතින් ඒක හරිම සුළු දෙයක් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක මේ විදිහට click කරලා මත් නැත්තම් මේ table එකේ මේ heading එක මේ විදිහට select කරලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ font යටතේ ඕගොල්ලන්ට පේනවා මෙතන මේ borders කියන function එක. ඉතින් එතන මේ drop down menu එක click කරලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ more borders කියන option එකට යන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ board panel එක ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ විදිහට මම මේ කරන විදිහට ඕගොල්ලන්ට මේ විදිහට board එකක් මේකට insert කරගන්න එක. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ board එකේ bit එක ඕගොල්ලන්ට මේ ඕගොල්ලන්ගේ වම් පැත්තෙන් පේන මේ panel එකෙන් ඕගොල්ලන්ට මේ විදිහට සකස ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මට ඕන board එකක් මේ විදිහට select කරලා මම මේ විදිහට select කරලා okay කරනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා මගේ ඒ table එකට මේ විදිහට මම board එකක් insert කරගත්තා. ඉතින් ඒ විදිහටම මම මේ employee ID ඉඳන් මේ මම select කරලා තියෙන 50000 කියන 50000 column එක මම මේ විදිහට shift කරලා මේ විදිහට select කරලා මම අර විදිහටම board function එකට යනවා. ඉතින් මම board function එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පේනවා මට මේ විදිහට කරන්න තියෙන්නේ මම මේ කරන විදිහට ඕගොල්ලන්ට මේ වගේ borders add කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම border set කරගත්තාම ඕගොල්ලන්ට පේනවා මගේ table එක මේ විදිහට සැකසෙනවා. ඉතින් මට මේක ඕනනම් තව ලස්සන කරගන්න පුළුවන් මේ විදිහට table heading එක මේ විදිහට select කරලා මේ highlight option එක use කරන්න. ඉතින් මේ විදිහට මම මගේ headings වලටත් මේ විදිහට select කරලා මම ඒ ටිකට වෙනම highlight එකක් ලබා දෙනවා මේ වගේ. ඊට පස්සේ මගේ records වලටත් මම මේ විදිහට මේ ඔක්කොම select all කරලා ඉන්නේ shift සහ ඒක click කරලා මම select all කරලා මම මේ විදිහට තවත් පාටක් මේ විදිහට ලබා දෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි simple table එකක් මේ Excel වලින් හදාගන්නේ. ඉතින් මේක මට ඕන නම් තව පොඩි changes ටිකක් කරන්න පුළුවන්. මම මේ employee salary table කියන එක පොඩ්ඩක් center කරගන්න. මම හිතනවා ඕගොල්ලන්ට මේ alignments සහ මේ indentation ගැන මනා දැනුමක් ඕගොල්ලන්ට තියෙනවා කියලා. මොකද අපේ කලින් videos වල අපි ගොඩක් මේ indentation සහ මේ line ඉතින් මේ adjustments නැත්නම් මේ alignments ගැන ඕගොල්ලන්ට කතා කළා. ඉතින් මේ විදිහට මම ඒකත් පොඩ්ඩක් මේ විදිහට හදාගන්නවා. දැන් මගේ ටේබල් එක ගොඩක් සම්පූර්ණයි. ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා මේක සම්පූර්ණ ටේබල් එකක්. ඉතින් මේ විදිහට තමයි අපි Excel යටතේ අපි අතින්ම ටේබල් එකක් හදාගන්නේ. ඉතින් ඊට අමතරව මේ Excel වල ටේබල් ෆන්ක්ෂන් එකක් දීලා තියෙනවා. ඒකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ insert option එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පේනවා මෙතන මේ table කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඒක මේ විදිහට select කරාම ඕගොල්ලන්ට මේ වගේ පොඩි window එකක් open වෙනවා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඕගොල්ලන්ට ඒ table එක ඕන වෙන range එක
මේ විදිහට සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට මුලින්ම ඕගොල්ලන්ගේ රේන්ජ් එක පටන් ගන්න කරන මේ විදිහට ක්ලික් එකක් දීලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ රේන්ජ් එක ඕගොල්ලන්ගේ රේන්ජ් එකට අදාළ වෙන ඒ කොටුවට ගිහිල්ලා shift එක ක්ලික් කරගෙන ඒ අදාළ කොටුව මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට වෙනවා මේ වින්ඩෝ එකේ මේ විදිහට ඒ අදාළ රේන්ජ් එක මේ විදිහට සිලෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ඒක ඕකේ කරගත්තාම ඕගොල්ලන්ට පේනවා දැන් මට ඒ අදාළ විදිහට ටේබල් එකක් මේ විදිහට හැදුණා. ඉතින් මේ විදිහට තමයි අපි මේ Excel යටතේ තියෙන insert function එක use කරලා table එකක් හදාගන්න. ඉතින් අපිට පුළුවන් අපේ අතින්ම මේ වගේ මම කලින් කරා වගේ table එකක් හදාගන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් මේ Excel යටතේ තියෙන insert function එක ඔස්සේ මේ විදිහට table එකක් හදාගන්න. ඉතින් මේ විදිහට තමයි අපි Excel යටතේ simple table එකක් හදාගන්නේ. ඉතින් මේ tables use කරලාම තමයි අපි ඉස්සරහට එන pie charts, bar graphs, line graphs මේ හැම දෙයක්ම අපි හදන්නේ මොකක් හරි table එකක් ආශ්‍රයෙන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ Excel යටතේ ටේබල් එකක් හදාගන්න විදිහ ඕගොල්ලෝ අනිවාර්යෙන්ම දැනගන්න ඕනේ. ඊට පස්සේ අපි යමු මේ Excel යටතේ තියෙන තවත් වැදගත් දෙයක් වෙත. ඒ කියන්නේ මේ Excel වල තියෙනවා basic functions කියලා එකක්. ඉතින් මේ basic functions යටතේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ sum, average, minimum, maximum සහ count කියන functions. ඊට අමතරව ගොඩක් functions තියෙනවා. ඒත් මේ functions ටික තමයි අපි basic functions කියලා අපි හඳුන්වන්නේ. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ sum function එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ sum function එක ගැන මම ඔයගොල්ලන්ට කියවනේ මේ sum function එකකින් වෙන්නේ අපි select කරන මොකක් හරි range එකක තියෙන ඒ values වල එකතුවක් ලබා දෙන එක. මම ඒක ඔයගොල්ලන්ට වැඩිදුර පැහැදිලි කරන්නම්. ඔයගොල්ලන්ට පේනවා මම මෙතන පොඩි table එකක් ඇඳලා තියෙනවා basic functions කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා sum, average, minimum, maximum සහ count විදිහට මම මේ වගේ ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු sum එකක් ගන්න කොහොමද කියලා. ඉතින් මේ sum එකක් ගන්න ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ වගේ පොඩි දෙයක්. මේක මේ විදිහට ක්ලික් කරලා ඕගොල්ලන් මුලින්ම අනිවාර්යයෙන්ම මේ equal sign එක ලබා දෙන්න ඕනේ. මොකද function එකක් අනිවාර්යයෙන්ම operate වෙන්නේ equal sign එකත් එක්ක. ඒක නිසා අපි මේ equal sign කියන එක අනිවාර්යයෙන්ම ලබා දෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට sum කියලා type කරගෙන මේ විදිහට bracket එකක් open කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මොකද්ද? ඒ අදාළ range එක මේ විදිහට select කරගන්න. ඉතින් මේ විදිහට මම මුලින්ම මගේ first value එක මේ විදිහට select කරගෙන මම shift key එක press කරගෙන මම මේ විදිහට මගේ range එක select කරගෙන මම මේ විදිහට මගේ bracket එක close කරලා enter ලබා දුන්නාම ඕගොල්ලන්ට පේනවා දැන් මගේ මේ column එකේ මම නැත්නම් මගේ මේ මම select කරපු range එකේ sum එක ඒගොල්ලෝ ලක්ෂ දෙකක් විදිහට දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලෝ normal calculator එකක් අරගෙන මම මේ select කරපු range එකේ මේ range එකේ sum එක ලබා දීලා මම ඉතින් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ ලක්ෂ දෙක කියන එක එන්න ඕනේ. මොකද මේ Excel කියන දේෙන් අපිට මේ sum කියන එක මේ ලක්ෂ දෙකක් කියලා අපිට ලබා දීලා තියෙනවා. ඊට පස්සේ අපි යමු average function එකට. ඉතින් ඒකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම මේ equal sign එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ average කියලා මේ විදිහට type කරගෙන කලින් වගේම bracket එකක් open කරලා මට ඒ අදාළ range එක මේ විදිහට select කරගන්න තියෙන්නේ. ඉතින් මම ඒකේ විදිහට select කරලා enter ලබා දුන්නා. මගේ මේ select කරපු range එකේ average එක ඒගොල්ලෝ පෙන්නන්නේ 40000ක් විදිහට. ඊට පස්සේ අපි minimum function එකට ඒකටත් කරන්න තියෙන්නේ මේ වගේ equal sign එක ලබා දීලා min කියන function එක ලබා දෙන්න. ඉතින් min කියන්නේ minimum කියන එකේ short form එක. ඊට පස්සේ මේ විදිහට මම bracket එක මම මේ විදිහට select කරගන්නවා. මේ විදිහට select කරගෙන enter දුන්නාම මගේ minimum value එක 30000 කියලා පෙන්නනවා. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා මගේ මේ range එකේ තියෙන පොඩිම value එක තමයි 30000. ඉතින් ඒ වගේ මේ minimum function එකට ඒගොල්ලෝ 30000 කියන value එක අරන් තියෙනවා. ඊට පස්සේ maximum function එකේ maximum කියන function එකේ function name එක තමයි max කියන එක. ඉතින් max කියන function එක මම මේ විදිහට ලබා දීලා මම මේ වගේ bracket එකක් open කරලා මම ආයෙත් මගේ range එක මේ විදිහට select කරගෙන enter ලබා දුන්නා. ඕගොල්ලන්ට පේනවා මගේ maximum value එක ඒගොල්ලෝ 50000ක් විදිහට පෙන්නනවා. ඉතින් මෙතන මගේ range එකෙත් තියෙන ලොකුම value එක තමයි 50000. ඊට පස්සේ අපිට එනවා count function එක. ඉතින් ඒකට අපි ලබා දෙන්න තියෙන්නේ equal symbol එක. ඊට පස්සේ count කියන වචනේ මෙහෙම type කරගෙන කලින් වගේ bracket එකක් open කරලා මගේ range එක select කරගන්නවා. ඊට පස්සේ මගේ count එක ඒගොල්ලෝ 5ක් විදිහට පෙන්නලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට වෙනවා මගේ මෙතන values එහෙම නැත්නම් records තියෙන්නේ 5යි. ඒක මේ count යටතේ ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඊට පස්සේ මේ functions අපිට type කර ඉන්න දෙයක් නෑ. මොකද අපිට මේ Excel යටතේ ඒගොල්ලෝ functions ලබා දීලා තියෙනවා. ඒකට කරන්න තියෙන්නේ ඕගොල්ලන්ට පේනවා මේ tabs වල formulas කියන tab එක. ඉතින් මේ formulas කියන tab එක යටතේ auto sum කියන function නැත්නම් ඒ function එකක් ඒගොල්ලෝ අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ auto sum යටතේ ඕගොල්ලන්ට පේනවා ඒ drop down menu එක click කරාම sum, average, count numbers, max, min ඒ අදාළ හැම basic function එකක්ම ඒගොල්ලෝ මෙතන provide කරලා තියෙනවා. ඉතින් අපිට මේක type කරගෙන ඉන්න දෙයක් නැහැ. මේක අපිට තියෙන්නේ click කරලා එතකොට ඒ click කරලා brackets උත් ඒ විදිහට open වෙනවා. අපිට තියෙන්නේ මේ විදිහට අපිට අදාළ range එක select කරලා enter ලබා දෙන්න විතරයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා මම දැන් මේක ලබා දුන්නාම ඒ විදිහට මේ value එක එතන display වුණා. ඊට පස්සේ මේ auto sum යටතේ අපිට තව ඕන more functions ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන මම
ඕලන්න පුළන් මෙතන ඕ සිලෙක්ට කැටගරී කියල මෙතන ඕල් ලබාදන්න ඊට පස මේ එක්සෙල් අටේ තියෙන හැම ෆංක්ෂන් එකක් ඕලන්න මේ වගේ මේ මෙනුව එක ස්කොල් කර ඕලන්න බලාගන්න පුළුවන් ඒත් ඕල අනිවාරෙන්ම මෙන්න මේ බේසික් ෆංක්ෂන්ස් ටික දැනගන්න ඕනේ මේ තියෙන හැම ෆංක්ෂන් එකක්ම දැනගන්න කලින් මොකද මේ හැම ෆංක්ෂන් එකක්ම බේස් වෙලා තියෙන්නේ නැත්නම් මේ හැම ෆංක්ෂන් එකක්ම උපකාරී වෙලා තියෙන්නේ මෙන්න මේ බේසික් ෆංක්ෂන්ස් ටික. ඒක නිසා බේසික් ෆංක්ෂන්ස් ගැන මනා දැනුමක් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ලබා ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා මේ හෝම් යටතේ මේ ක්ලිප්බෝඩ්, ෆොන්ට්, අලයින්මන්ට්, නම්බර්ස්, මේ ස්ටයිල්ස්, සෙල්ස්, එඩිටිං වගේ දේවල් ඕගොල්ලන්ට එච්චර අලුත් දේවල් නෙමෙයි. මොකද අපි MS Word සහ PowerPoint යටතේත් මේව කතා කරා. ඊට පස්සේ මේ insert tab එක යටතේ ඕගොල්ලන්ට tables පේනවා, pictures, shapes, 3D models, smart art, screenshots මේවා ගැන අපි කතා කරා. Word සහ ඒ PowerPoint වලදී ඊට පස්සේ headers, borders මේ හැම එකක්ම page layout, margins, orientation, size මේ ඔක්කොම එකයි හැම Microsoft package එකම. ඔයගොල්ලෝ මේ එකක් දැනගත්තා නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ දැන් MS Word යටතේ ඔයගොල්ලෝ මේ margins, orientations ඒවා දැනගත්තා. ඒක නිසා ඔයගොල්ලන්ට අමුතුවෙන් මේ Excel යටතේ ඒවා දැනගන්න ඕනේ. මොකද හැම එකක්ම එකයි. ඊට පස්සේ අපි ඊගාවට කතා කරමු මේ insert function එකේ තියෙන charts. ඉතින් මෙතනදී අපි කතා කරමු කොහොමද මේ chart එකක් මේ Excel යටතේ තියෙන chart එකක් අපි හදාගන්නේ කොහොමද කියලා. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ insert කියන ටැබ් එකේ තියෙන මේ chart කියන functions පිළිබඳව. ඉතින් මේ chart කියන function එක ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් වර්ගයේ charts මේ insert කියන ටැබ් එක ඇතුලේ මේ chart කියන function එක ඇතුලේ ගොඩක් charts බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මුලින්ම ගත්තොත් එහෙනම් මේ column කියන chart එක ඒ chart එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ column කියන chart එක ක්ලික් කරාට පස්සේ අපි ලබා දීලා තියෙන table එකට අනුව එයාලා ඒක identify කරගෙන මේ ඒ table එකට හරියන්න chart එකක් ඔයාලට එතෙන්දි ලබා දෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාලට මේ ඔයාලගේ දියුණු ටේබල් එකට එහෙම නැත්නම් ඔයාලගේ data වලට හරියන්න ඔයාලට chart එකක් insert කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තව මෙතන chart වර්ගයක් තියෙනවා line කියලා. ඒ line කියන chart එකට ගියොත් එහෙම ඒකත් අර කලින් අපි කතා කරපු chart වගේම මේ ඔයාලා දීලා තියෙන table එක identify කරගෙන table එකේ තියෙන data identify කරගෙන එයාලම ඔයාලට chart එකක් හදලා දෙනවා ඔයාලා දෙන data වලට අනුකූලව. ඉතින් ඒ වගේම මෙතන අපි බලමු තව charts මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා pie chart කියලා option එකක්. ඒ වගේම bar chart, ඊට පස්සේ area, ඊට පස්සේ other charts කියලා ඔයාලා බලා ගන්න පුළුවන් තව එක එක වර්ගයේ charts ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට ඒ charts add කරලා ඔයාලට කැමති විදිහට ඔයාලා දීලා තියෙන තත්ත්ව වලට අනුකූලව ඔයාලට කැමති chart එක ඔයාලගේ මේ Excel sheet එකට add කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මේ ගියොත් other charts වලට ඔයාලට බලා ගන්න පුළුවන් එක එක වර්ගයේ charts රාශියක් මේ other charts option වල තියෙනවා. ඒ වගේම mainly අපි භාවිතා කරන column chart, line chart, pie chart, bar chart වගේ දේවල් ඔයාලට මෙතෙන්දී recent tab එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ওই වගේ දේවල් ටිකක් තමයි අපි Microsoft Excel වලදී මේ functions කියන දේවල් ඇතුළේදී කතා කරන්නේ. ඉතින් අපි කලින් කතා කර වීඩියෝ වල වගේම Microsoft Excel වලත් ඒ වගේම මේ තියෙන Office package එකේම තියෙන හැම application එකකම තියෙන දේවල් එක හා සමාන. ගොඩක් වෙලාවට අපි ගත්තොත් එහෙනම් මේ shapes වර්ගයේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ shapes වර්ග ඔයාලට Word එකේ ඒ වගේම PowerPoint එකේ ඒ වගේ මේ Excel වලත් මේ shapes බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Office package එකේ තියෙන හැම application එකකම වගේ සමානවම ඔයාලට මේ ඔයාලගේ Excel sheet එකටත් මේ shapes add කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ insert tab එක වගේම තවත් tab රාශියක් තියෙනවා මේ Excel document එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ data වලට අනුකූලව ඔයාලට tabs වලට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය දේවල් මේ ඔයාගේ table එකට add කර ගැනීමට. ඉතින් insert tab එකේ අපි අද කතා කරන්නේ ඔයාලට අපි කලින් කතා කර වීඩියෝ වල සඳහන් කර පරිදි ඒ වීඩියෝ වල සාරාංශයක් වගේම ඒ වීඩියෝ වලට උදාහරණ අරගෙන තමයි අද අපි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් මේ තමයි අප වැඩසටහනේ අවසන් වීඩියෝ වන්නේ. ඉතින් මෙතකල් අපිත් එක්ක රැඳී සිටිනු ඔබ සැමට ගොඩක් ස්තුතියි. ඒ වගේම අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලට මේ Excel, PowerPoint ඒ වගේම Word වල මොනෑම හෝ ගැටලුවක් මතුවුනොත් අපි ලබා දීලා දෙන වීඩියෝවේ පල්ලෙහා comment section එකේ ඔයාලට ඒ ගැටලුව සඳහන් කරන්න පුළුවන්. ඒවට පිළිතුරු ලබා දෙන්න අපි අනිවාර්යයෙන්ම සූදානම්. ඉතින් පුරා මාස දෙකක් තිස්සේ අපිත් එක්ක එකතු වෙලා අපේ මේ පාඨමාලාවත් එක්ක අත්වල් බැඳගත් ඔයාලා හැමෝටම ස්තුතියි. තවත් මෙවන් වූ වීඩියෝවක් රැගෙන තවත් මෙවන් වූ දැනුමට යමක් රැගෙන ඔබ සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙන අදට අපි සමගන්නවා මේ ශ්‍රී ලංකා තාක්ෂණික විශ්වවිද්‍යාලයේ ලියෝ සංගමෙන් සහ IEEE ශිෂ්‍ය ශාඛාව මගින් සංවිධානය කර සිංහලෙන් ඩොක්ස්